My father is very loving. මගේ තාත්තා හරිම ආදරණීයයි. He is tall and strong person. ඔහු උසයි සහ ශක්තිමත් පුද්ගලයෙක්. My father works an office. මගේ තාත්තා කාර්යාලයක වැඩ කරනවා. He helps me with my studies. ඔහු මගේ අධ්‍යාපන කටයුතු වලට උදව් කරනවා. I respect and obey my father. මම මගේ පියාට ගරු කරනවා හා කීකරු වෙනවා. My father tells me stories. මගේ තාත්තා මට කතන්දර කියලා දෙනවා. I play games with my father. මම තාත්තා එක්ක සෙල්ලම් කරනවා. He takes care of our family. ඔහු අපේ පවුල රැක බලා ගන්නවා. He is kind and humble. ඔහු කරුණාවන්ත හා නිහතමානී කෙනෙක්. I love my father forever. මම මගේ තාත්තාට හැමදාමත් ආදරෙයි..